දවසක් හැමෝටම අද බලමු අපි ඕනම බැටරි එකක් කියන්නේ දැන් අපි දන්නවා මේ දවස්වල බැටරි පාවිච්චි කරනවා ගොඩක් දේවල් වලට ඉන්වර්ටර් වලට එහෙම නැත්නම් විදුලිය විසන්ධි වීම වලදී විදුලිය ලබා ගන්න. ඉතින් අපි බලමු ඒ බැටරි එක નિયમિત ආරෝපණ ප්‍රමාණයකින් ආරෝපණය වුණාට පස්සේ නියමිත වෝල්ටීයතාවයකින් ඒක කට් ඔෆ් කරන්න ඕනේ. එතකොට මේ සර්කිට් එක පාවිච්චි කරලා අපිට පුළුවන් වෝල්ට් 3.7 වෝල්ට් 4 වෝල්ට් 6 වෝල්ට් 9 වෝල්ට් 12 දක්වා ඕනම බැටරි එක ඔටෝ කට් ඔෆ් ලිමිට් එක සෙට් කරන්න. ඒක සෙට් කරපු ගමන් අපිට පුළුවන් වෙනවා මේ අවශ්‍ය ඒ වෝල්ටීයතාවයේදී වෝල්ටේජ් එක කට් ඔෆ් කරලා ඉතින් එයාට තවදුරටත් බැටරි charge වෙන එක නවත්තන්න. එතකොට මේකට ඕන වෙන components ටික සහ ඒක ගැන විස්තරයක් මෙතන තියෙනවා. එතකොට අපිට 10k resistor එකක් ඕන වෙනවා 1k resistor එකක් ඕන වෙනවා 10k preset එකක් ඕන වෙනවා 10 microfarad capacitor එකක් ඕන වෙනවා BC 147 transistor එකක් ඕන වෙනවා IN 4007 diode එකක් ඕන වෙනවා LED දෙකක් ඕන වෙනවා එකක් charging indicate කරන එක ඊට පස්සේ cut off indicate කරන එක ඊට පස්සේ 1N54 diode එකක් ඕන වෙනවා ප්‍රධාන වශයෙන් මෙතන කියන්න තියෙන්නේ මේ රිලේ එක හරහා තමයි මේ ස්විචින් ක්‍රියාවලිය සිද්ධ කරන්නේ. එතකොට මේ තන රිලේ එක තියෙනවා. රිලේ එක ගත්තම මෙන්න මෙහෙමයි රිලේ එක අනිත් පැත්තට හරව ගත්තම අග්‍ර 3ක් තියෙන පැත්ත සහ අග්‍ර 2ක් තියෙන පැත්තක් තියෙනවා. අග්‍ර 3ක් තියෙන පැත්තේ දෙපැත්ත තමයි කොයිල් එක. එහෙම නැත්නම් මේකේ ඇති කොයිල් එක විද්‍යුත් චුම්බකයක් බවට පත් වෙන කොයිල් එක මෙතන තියෙන්නේ. මේ අග්‍ර දෙකේ. එතකොට මේක කොමන් අග්‍රය. එතකොට මේක සාමාන්‍ය අවස්ථාවේදී normally NC එකට සම්බන්ධ වෙලා තියෙනවා. ඒත් මේක normally close කියන එක මේක normally open කියන එක අග්‍ර දෙක. එතකොට මේ අග්‍ර දෙක බලලා හරියට මේ LED දෙක සම්බන්ධ කරන්න ඕන. විශේෂම කාරණේ තමයි මේක input voltage එක අනුව අපි රිලේ එකේ වෝල්ටීයතාවය තීරණය කරන්න ඕනේ. ඒ වගේම මේ R කියන රෙසිස්ටර් එකේ වෝල්ටීයතාවයත් අපි තීරණය කරන්නේ අපි input කරන වෝල්ටීයතාවය කියන්නේ කොයි බැටරියක්ද අපි charge කරන්නේ කියන එක මත මේ රිලේ එකේ වෝල්ටේජ් එක සහ මේ රෙසිස්ටර් එකේ වෝල්ටේජ් එක වෙනස් වෙනවා. අපි බලමු මේ දෙක කොහොමද වෙනස් වෙන්නේ කියලා. ඒක හරි. මෙතන තියෙනවා දැන් අපි හිතමු අපි පාවිච්චි කරන බැටරිය මේ එතකොට රිලේ එක සහ අර R කියන රෙසිස්ටර් එකේ අගය. ඒ කියන්නේ වෝල්ට් 3.7 බැටරියක් නම් charge කරන්නේ අපි රිලේ එක 5 වෝල්ට් රිලේ එකක් දාන්න. එතකොට 220 ඕම්. ඊට පස්සේ බැටරිය 4 වෝල්ට් බැටරියක් නම් අපි පාවිච්චි කරන්නේ රිලේ එක 5 වෝල්ට් 220 ඕම්ස් දාන්න පුළුවන්. ඒ වගේම 6 වෝල්ට් බැටරියක් නම් charge කරන රිලේ එක 6 වෝල්ට් 470 ඕම්ස් රෙසිස්ටර් එකක් දාන්න ඕන. 12 වෝල්ට්ස් නම් බැටරිය charge කරන්නේ 12 වෝල්ට්ස් වලට රිලේ එකක් දාන්න ඕන 12 වෝල්ට්. එතකොට 1k තමයි මේ කියන රෙසිස්ටර් එක සහ රිලේ එකේ අගයන් එකිනෙකට වෙනස් කරගන්න ඕන අදාළ ඉන්පුට් වෝල්ටේජ් එකත් එක්ක. ඊළඟට අපි විශේෂම කාරණේ ඊළඟට දැනගන්න ඕන විශේෂම කාරණේ මෙතන මේ දන්නවා දැන් රීචාර්ජබල් බැටරි වලට තියෙනවා මේ උපරිම කට් ඔෆ් ලිමිට් එකක්. ඒ කියන්නේ ඒක තමයි මේ බැටරි එකේ මැක්සිමම් වෝල්ටේජ් එක. එහෙම නැත්නම් කට් ඔෆ් ලිමිට් එක කියලා අපි සඳහන් කරනවා. එතකොට සාමාන්‍යයෙන් මම මෙතන සඳහන් කරලා තියෙන බැටරි වර්ග කීපයක වෝල්ටේජ් එකත් එක්ක කට් ඔෆ් වෝල්ටේජ් එක අපි කීයටද සෙට් කරන්න ඕනේ කියලා. හරි. එතකොට අපි ලිතියම් අයන් බැටරියක් නම් පාවිච්චි කරන්නේ වෝල්ට් 3.7. එතකොට අපි කට් ඔෆ් වෝල්ටේජ් එක සෙට් කරන්න ඕන වෝල්ට් 4.2. එතකොට අපි 4 වෝල්ට් බැටරියක් නම් charge කරන්නේ අපි ඒක කට් ඔෆ් වෝල්ටේජ් එක 4.8 4.8 වෝල්ට් වලට සෙට් කරන්න ඕනේ. 6 වෝල්ට් බැටරියක් නම් charge කරන්න අපි වෝල්ට් 7කට ඒක සෙට් කරන්න ඕනේ. නැත්නම් අපි 12 වෝල්ට්ස් ලිතියම් අයන් බැටරියක් නම් charge කරන්නේ කට් ඔෆ් වෝල්ටේජ් එක 12.6 වෝල්ට් වලට සෙට් කරන්න ඕනේ. අපි එහෙම නැත්නම් 12 වෝල්ට් ලෙඩ් ඇසිඩ් බැටරියක් නම් පාවිච්චි කරන්නේ. අපි ඒකට කට් ඔෆ් වෝල්ටේජ් එක පාවිච්චි කරන්න ඕන වෝල්ට් 14.2ක්. ඒතර මේක තමයි එකේ විවිධාකාර වෝල්ටීයතාවලට අදාළ බැටරි වල අපි මේ පරිපථය යොදාගෙන අපි කට් ඔෆ් වෝල්ටේජ් එක සෙට් කරන්න ඕන
සෙට් කර යුතු කට් ඔෆ් වෝල්ටේජ් එක. ඒතර මේ කට් ඔෆ් වෝල්ටේජ් එක සෙට් කරන්නේ කොහොමද කියලා මම මීළඟට කියලා දෙන්නම්. ඒතර ඔයගොල්ලෝ ඔය සරල පරිපතයක් නිවැරදිව මේක හදාගන්න පුළුවන් ඕනම කෙනෙක්ට සරල පහසුවෙන්. එතකොට ඔයගලන්ට මේක හදාගත්තොත් ඔය කියපු ඕනම බැටරි එක අපිට කට් ඔෆ් වෝල්ටේජ් එක සෙට් කරලා අපිට ඔටෝ කට් ඔෆ් චාර්ජර් එකක් හැටියට ඕනම මේ බැටරි එක චාර්ජ් කිරීමේදී අපිට චාර්ජර් එකට ඉස්සරහින් මේක පාවිච්චි කරන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද මේ ඔටෝ කට් ඔෆ් නැත්නම් කට් ඔෆ් වෝල්ටේජ් එක සෙට් කරන්න කියන එක. අපි දැන් අපි බලමු මේකේ ආදර්ශනයක් කොහොමද කියලා. ගාව මේ කොම්පෝනන්ට්ස් නැති නිසා මම මේකේ මේ දවස්වල කොම්පෝනන්ට්ස් ගන්න අපහසුතාවය නිසා මම දැන් මේක සිමියුලේෂන් software එකකින් සිමියුලේට් කරලා පෙන්නන්නම් මගේ. දැන් හිතන්න අපි දැන් යන්නේ 3.7 වෝල්ට් බැටරි එකක් රීචාර්ජබල් බැටරි එකකට කට් ඔෆ් මේ සර්කිට් එක හරහා සෙට් ලිමිට් එක සෙට් කරන්න කියලා. එතකොට මුලින්ම කරන්න ඕන ඔයගොල්ලෝ මෙතන රිලේ එක. රිලේ එක දැන් මම පාවිච්චි කරන්නේ ඔයගොල්ලෝ 3.7 වෝල්ට් එකක් නම් අපි මෙතන රිලේ එක පාවිච්චි කරන්න ඕන. 5 වෝල්ට් රිලේ එක. මේ දැන් තියෙන මෙතන 5 වෝල්ට් රිලේ එක. ඒකත් එක්ක මෙතන රෙසිස්ටර් එක මම කිව්වා 220 ohms රෙසිස්ටර් එකක් පාවිච්චි කරනවා කියලා. හරි. එතකොට දැන් ඔයගොල්ලෝ નિયમિત අවස්ථාවේ 5 වෝල්ට් අපි ලබා දෙනවා. එතකොට ඔයගොල්ලෝ දකින්න ඇති දකින්නවා දැන් මෙතන LED එක පත් වෙලා තියෙනවා. මේක මම බැටරි වෙනුවට මෙතන බල්බ් එකක් තමයි යොදාගන්නේ. එතකොට දැන් අපි කොහොමද සෙට් ලිමිට් එක සෙට් කරන්නේ? එතකොට අපි දන්නවා දැන් 3.7 වෝල්ට් එක අපි 4.2 වගේ කට් ඔෆ් ලිමිට් එක සෙට් කරන්න ඕනේ. එහෙමනම් ඔයගොල්ලෝ කරන්න ඕන මෙතන අපි දන්න වෝල්ටීයතාවයකින් 4.2 මෙෂර් කරලා අපි මෙතන ලබා දෙනවා. ඒ කියන්නේ 4.2 නේ අපේ කට් ඔෆ් ලිමිට් එක. එහෙමනම් අපි 4.2ක් වෝල්ට් ධන සහ ඍණාත්මක වලට ලබා දෙනවා මුලින්ම. ඒ කියන්නේ මෙතනට සහ මෙතනට 4.2ක් ලබා දෙනවා. ලබා දීලා තාමත් ඔයගලන්ට පේනවා මේක කොළ LED එක තමයි දැල්වෙන්නේ. ඒකට ඔයගලන්ට මෙතන තියෙන 10k preset එක පාවිච්චි කරලා පුළුවන් ඒක ඇඩ්ජස්ට් කරගන්න. යම් කිසි අවස්ථාවක අන්න මේ අවස්ථාවේදී 4.2ක් වෝල්ට් වෙලාවේදී preset එක ඇඩ්ජස්ට් කරලා ඔයගලන්ට set limit එකේදී රතු පාට LED එක දැල්වෙන තැන තියන්න පුළුවන්. ඒ කියන්නේ මෙහෙම කරලා එතනට ඇඩ්ජස්ට් කරලා රතු පාට LED එක දැන් පත් වෙන්නේ. ඒ කියන්නේ කට් ඔෆ් වෙලා තියෙන්නේ. බල්බ් එක පත් වෙන්නේ නැහැ. ඒ කියන්නේ බැටරි එක charge වෙන්නේ නැහැ. හරි. දැන් අපි බලමු වෝල්ටේජ් එක 4.2 සෙට් කරලා තියෙනවා. ඒකට අඩු වෙනකොට මොකක් වෙයිද කියන්නේ. අඩු වෙනවා කියන්නේ බැටරි එක සහ පවර් සප්ලයි එක අතර ඩිෆරන්ස් එකක් තියෙනවා. ඒ කියන්නේ බැටරිය charge වෙන අවස්ථාව. අපි වෝල්ටේජ් එක අඩු කරලා බලමු. එතනට අපි දාමු වෝල්ට් 3ක්. හරි. ඔයගොල්ලන්ට පේනවා මේ අවස්ථාවේදී කොළ පාට LED එකට මාරු වෙනවා. මාරු වෙනවත් එක්කම output එකත් ලැබෙනවා. ඒකට අපි බලමු ඒ කියන්නේ කොළ පාට LED එකට මාරු වෙනවා කියන්නේ charge වෙනවා. ඒ කියන්නේ කොළ පාට තත්ත්වයේ තියෙන්නේ. එතකොට මේකේ බැටරි වෙනුවට යොදාගත්ත බල්බ් එක දැල්වෙනවා. ඒ කියන්නේ charge වෙනවා. අපි 7 වෝල්ට් එක තානවත් වැඩි වීගෙන යනවා. ඒ කියන්නේ charge වෙනවා කියලා උපකල්පනය කරන්න. දැන් තාමත් LED එකත් සහ මේක දැල්වෙනවා. බලමු 4.1 වෝල්ට් වලට ආව කියලා. ඒත් දැල්වෙනවා ඉතාමත් හොඳින්. ඒ කියන්නේ තාමත් charge වෙනවා. සෙට් කරේ 4.2 වලදී මොකද වෙන්නේ කියලා බලමු. ඔන්න ඔයාලා දැක්කා 4.2 වලට ආපු ගමන්ම කට් ඔෆ් කරනවා. ඒ කියන්නේ අපි දැන් සෙට් කරපු ලිමිට් එකට අදාළව වෝල්ටීයතාවයක් ගලන්නේ නැහැ මෙතනින් එහාට. ඒ කියන්නේ බැටරිය charge වෙන්නේ නැහැ තව දුරටත්. අපි තව උදාහරණයක් දැන් මම මේ කිව්වේ 3.7 බැටරිය සඳහා. ඒතර ඔයගොල්ලෝ මේ පැත්තේ charger එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ පැත්ත බැටරි එකට යොදා ගන්න පුළුවන්. ඒකට මම කරලා පෙන්නන්න 12 volts වල සඳහා 12 volt කරද්දී ඉස්සලාම කරන්න ඕනේ මේ රිලේ එක මාරු කරන්න ඕනේ. රිලේ එක අපි 12 volt රිලේ එකක් දාන්න ඕනේ. ඉස්සලාම 12 volt රිලේ එකක් දානවා. එතකොට ඒත් එක්ක දැන් මම මෙතන ගන්න බල්බ් එක හැටියට බැටරි රේට් ගන්න බල්බ් එකක්. ඒතර මේකත් අපි 12 volts වලට හරව ගන්නවා. එතකොට මෙතන රෙසිස්ටර් එක 12 volts එක අපි 1k රෙසිස්ටර් එකක් දානවා. ඒකට
මේ පැරාමීටර්ස් ටික ඔයගොල්ලන්ට බැටරිය අනුව වෙනස් කරගන්න වෙනවා. ඒතකොට වෝල්ටේජ් එකත් අපි වෝල්ට් මං එතකොට අපේ කට් ඔෆ් ලිමිට් එක 12 වෝල්ට්ස් බැටරිය සඳහා 14.2ක් වෝල්ට් 14.2කට මම ඒක සෙට් කරගන්නවා. කියන්නේ අපි 14.2 දී අපි ප්‍රීසෙට් එක කරකැවීමෙන් කට් ඔෆ් ලිමිට් එක සෙට් කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ මල්ටිමීටර් එකෙන් මැනලා මේට වෝල්ට් 14.2ක් ලබා දීමෙන් මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. පරිපතේ කිසිම වෙනසක් නැහැ කොම්පෝනන්ට්ස් වල රිලේ එකේ සහ මෙතන 1k රෙසිස්ටර් එකක් මේ රෙසිස්ටර් එකේ ආගේ ඇරෙන්නට. හරි. දැන් මේක මම සිමියුලේට් කරලා පෙන්නන්නම්. හරි. දැන් මේ අවස්ථාවේදී 14.2යි. එතකොට 14.2 දී අපි සෙට් කරමු කොහොමද කියලා. ප්‍රීසෙට් එක මීට කරගන්න ඕගොල්ලන්ට මෙහෙම තියෙන්නත් පුළුවන් සමහර විට මේ පැත්තේ තියෙන්නත් පුළුවන් ප්‍රීසෙට් එක කැරකිලා තියෙන ස්ථානය අනුව. දැන් ඕගොල්ලෝ සෙට් කරගන්න ඕනේ මේක. LED එක නිවෙන තාම කුඩා ඒ පොයින්ට් එක කියන්නේ චේන්ජ් ඕවර් පොයින්ට් එක කියන්නේ මෙන්න මෙතන. එතන මේ පැත්තේදී විදුලිය ගමන් කරනවා. ඒකට අපි 14.2 කට් ඔෆ් වෙන්න ඕනේ එමනම් මෙන්න මේ තා කුඩා සෙට් ලිමිට් එකකින් සෙට් කරගන්නවා. හරි. දැන් කට් ඔෆ් වෙලා තියෙන්නේ. කලින් වගේ මෙහෙට විදුලිය ගමන් කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ. බලමු වෝල්ටේජ් එක අඩු කරලා. අපි වෝල්ට් 11ක් වගේ දීලා බලමු මොකක් වෙයිද කියලා. නෑ තා හොඳින් charge වෙනවා. ඒ කියන්නේ මෙතන තියෙන බල්බ් එක දැල්වෙනවා. ඒ කියන්නේ විදුලිය ගමන් කරනවා. බැටරිය නම් charge වෙනවා. කෙමෙන් වෝල්ටේජ් එක අපි වැඩි කරමු. වෝල්ට් 12ක් දක්වා ගමු. ඉතාමත් හොඳින් මේක වෙනවා. 12.5 දක්වා ගමු. output voltage එකේම තාමත් ඒ විදිහම හොඳින් විදුලිය ලැබෙනවා. ඒ කියන්නේ බැටරිය charge වෙනවා. වෝල්ට් 13 දක්වා වැඩි වෙනවා කියමු. තාමත් දැල්වෙනවා කොළ පාට LED එක දැල්වෙනවා. 13.5ක දක්වා වැඩි වුණා කියමු වෝල්ටීයතාවය. තාමත් දැල්වෙනවා. ටෙන්ෂන් නැහැ. අපි වෝල්ට් 14 දක්වා පැමිණියා කියමු. උපකල්පනය කරමු. තාමත් පත්තු වෙනවා. කියන්නේ charge වෙනවා බැටරිය. 14.1 දක්වා කියලා සිතමු. තාමත් දැල්වෙනවා. 14.2 දක්වා පැමිණි විගස ඔයගොල්ලන්ට පේන්න ඇති පරිපථය කට් ඔෆ් වෙනවා රිලේ එක ආධාරයෙන්. ඒ කියන්නේ බැටරි charge වෙන එක නවතිනවා. එහෙනම් ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්න ඇති මේ ආදර්ශයෙන් මේ සිද්ධිය කොහොමද කරන්නේ කියලා. පරිපථය මට මේක හදලා ඔයගොල්ලන්ට පෙන්වන්න තිබ්බත් මට මේ දිනවල තියෙන කොම්පෝනන්ට්ස් එක තාය නිසා සමහර කොම්පෝනන්ට්ස් මට හොයාගන්න නැහැ මගේ ප්‍රදේශයේ. ඒක නිසා තමයි මම මෙහෙම සිමියුලේට් කරලා වෙන්නේ. නමුත් මේ පරිපථය අත්හදා බලලා තියෙන කිසි ප්‍රශ්නයක් නැහැ. වැඩ කරනවා. ඔයගොල්ලන්ට මේ සිමියුලේෂන් එකකිනුත් පේනවා ඇති. එහෙමනම් මට පැහැදිලි වෙන්න ඇති කාරණා කොහොමද වෙන්නේ කියන එක. ඔයගොල්ලන්ට ගැටලු තියෙනවා නම් පහත කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. තමත් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක subscribe කරලා පහත තියෙන bell icon එක click කරොත් හැමදාම දාන මේ වගේ වීඩියෝ ඔයගොල්ලන්ට notification එකක් අහගෙන ගන්න හැකියාව තියෙනවා. එhmenan තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි ඉදිරියට හමු වෙමු.